අද ලංකාවේ කිසිම ඉස්පිරිතාලයක් ජාලගත වෙලා නැහැ. බෙහෙත් හිඟය පිළිබඳව මධ්‍යම ආණ්ඩුව දන්නේ නැහැ. මධ්‍යම ආණ්ඩුවේ බෙහෙත් තියෙනවද නැද්ද කියලා කියන්නේ අය ගැන තාක්ෂණය භාවිත කරපු ක්‍රමවේදයක් නැහැ. හිඳ පැහැදිලිවම අපි සියලුම රෝහල් ටික ජාලගත කරනව පමණක් නෙවෙයි. වෛද්‍යවරුන්ගේ සහ කාර්ය මණ්ඩලයේ අඩුපාඩු පුරවලා දීලා හොඳ හොඳ සෞඛ්‍යයක්, සෞඛ්‍ය වැඩසටහනක් සහ හොඳ සෞඛ්‍ය සේවාවක් මේ ගම්වල දෙමව්පියන්ටත් දරුවන්ටත් ලබා දෙන්න අපි කටයුතු කරනවා. අපි පොහොර සහනාධාරය දෙනවා. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා කාලේ වගේම. අපි පිටින් ගනලා කන්න දෙන්නේ නැහැ. මේ රටේ වවන්න පුළුවන් හැම භෝගයක්ම හැම බිංගකලක්ම වගා කරන්න අපි කටයුතු කරනවා. ලංකාවේ නිෂ්පාදනය කරන්න පුළුවන් හැම දෙයක්ම ලංකාවේ අපි නිෂ්පාදනය කරනවා. මොකද මට තියෙන අභියෝගේ ලංකාවේ ගොවිය රකින්න. මට තියෙන අභියෝගේ ලංකාවේ ධීවරය රකින්න. මට තියෙන අභියෝගය ලංකාවේ ව්‍යවසායකයා ව්‍යාපාරිකයා රකින්න. ඒ හින්දා පිටින් ගනලා කන්න දෙනවයි කියන න්‍යායෙන් එහාට ගිහිල්ලා අපේ රටේ වවන්න පුළුවන් හැම දෙයක්ම වවන්නත් අපි කටයුතු කරනවා කියන එකත් ඔබ තමුන් ආසලට මතක් කරනවා.